හවසියෙන් එදා මං අමාවකේදි තඳ හෙව්වා. උඹ යන පාර කෙටි මට ආස කිව්වා. ඇඟ ඉල්ලුවේ නැති දේවල් හිත නිසා බිව්වා. ඒ අවසියෙන් ඉද්දි දැනුණ හැම දේම ලිව්වා. තනාව ලෝකේ සාතනව වගේ රාසිගේ. මේ දේවල් දිලිසෙද්දි එනවා ආසාවක් හිතේ. ලැබෙන දේවල් වලින් පුළුවන් මට සෑහෙන්න. ඒත් මම බීරෙක් නෙවෙයි ගෙදර ප්‍රශ්න නෑ සෙන්න. අංක ගාපු කඩදාසි ඉස් කරද්දි ආමාශේ. මං හිතුවා ගොඩක් දේවල් බලාගෙන ආකාසේ. ඇයි මං දුවන්නේ නැත්තේ පිස්සුවෙන් වගේ ඉබ්බා ගාතේ. ඇයි සමාන අරමුණක් නැත්තේ අනිත් උන්ට වගේ. විශ්වාස කරන්නේ මං ආත්මෙට දැනෙන දේ. මං දන්නේ වැරදි දේ ඒ වගේම හරිම දේ. දන්නේ මං සර හතෙන් පස්සේ දෙයක් සංගීතේ. මං දන්නේ ලියන්න මේ දැනෙන දේ හදවතේ. උනත් අද fucked up පපුව තාම lubbed up. කැප වෙනවා තාමත් හීන කරගන්න අත්පත් මේ වත්මන් මත්මන් මනෝකාය නෑ ඇඟේ ශරීරේ කළේ සක්මන්. කිසි දෙයක් ලබා ගන්න වෙන්නේ නෑ මං ඉක්මන් ඉවසන්නම් එතෙක් මං. සමාදන් වෙන්නේ නෑ මං ආයෙත් එපා හවුලේ කැඳ. වැඩක් නෑ එළියේ දේවල් ඉද්දි මම රවුම මැද. මං පාරක් හදාගත්තා මිසක් දෙයියෝ මැව්වේ.